පළමුවෙන්ම මේ 225ම එපා. දේශපාලනයත් එපා. දැන් UNP ආණ්ඩුව අසමත් වුණාම පාර්ලිමේන්තුවම එපා. 225ම එපා කියලා මතයක් ගොඩනගන්න හදන්නේ UNP එක. මේක UNP එක හැංගිලා ඉඳගෙන ගොඩනගන මතයක්. දැන් මේ යෝජනාවේ න්‍යාය ආචාර්යවරයා මිලින්ද මොරගොඩ මහතා. මිලින්ද මොරගොඩ මහතා තමයි අර රොබර්ට් බ්ලේක් හිටපු ඇමරිකන් තානාපතිවරයා මේ රටේ යුද්ධයේ තිබෙන සමයේ ඔව ලංකාවට ආවා පහුගිය දවස්වල. ඔහුගේ සත්කාරකයා වුණේ මිලින්ද මොරගොඩ මහතා. ඒ බ්ලේක් කියන කෙනා මේ හිටපු දිනවල සාකච්ඡා සභා කීපයක් පැවැත්වුවා. එහිදී ඔහු ප්‍රශංසාවකුත් කළා තියුණා ගෝඨාභය මහත්තයා. ඒක එක්තරා ඇඟවීමක්. ගෝඨාභය මහත්තයාත් ඇතුළත් වූ එකතුවක් තමයි හැදෙන්න ඕන කියන අදහස. දැන් ගෝඨාභය මහත්තයා මේ පැත්තෙන් මතුවගෙන එනවා අපේක්ෂකෙක් හැටියට. එක්සත් ජාතික පක්ෂයට අපේක්ෂකෙක් ආණ්ඩු පාලනයක් අපි හදමු.